පොඩි දරදඬු කමකුයි පණ්ඩිත කමකුයි උද්දච්ච කමකුයි තිබුණට ඔයා වගේ මිනිහෙක් කසාද බඳින්න කොයි කෙල්ලද අකමැති? අනේ හිනාවට තමයි මං කැමති බං. මගුලක් කතා කරනවා. දැන් මගුලක් කරන්න බෑ සාගර. අපි වයසයි. වයසට ගියාම තමයි හොඳ හොඳ මගුල් කතා කරන්න පුළුවන්. ඔව් ඔව් ඔව්. වයසක පිරිමින්ට නම් පුළුවන් ලේසියෙන් තරුණ කෙල්ලෙක්ව කතා කරගන්න. හැබැයි එහෙම වයසක ගෑනු කෙනෙකුට නම් ලේසියෙන් කොල්ලෙක්ව කතා කරගන්න බෑ. තරුණ කෙල්ලෙක් වයසක මනුස්සයෙක් එක්ක බැඳෙන්නේ ඇත්තටම ආදරේට. සල්ලි වලට, දේපළ වලට. බම්බුව තමයි. එහෙම ඉතින් දේපළ වලට සල්ලි වලට තමන්ගේ ජීවිතේ පුදන්නේ කලාතුරකින් කෙල්ලෙක්. නැත්තන් ඉතින් ගොඩාක් කෙල්ලෝ ආදරේට තමයි එහෙම කරන්නේ. තමන්ට වැඩිය වැඩිමහල් පිරිමියෙක් ගාව තියෙන ආදරේට ගොඩාක් කෙල්ලෝ ආසයි. මොකද ඒ ආදරණීය බව දෙන්න තමන්ගේ වයසේ කොල්ලෝ මෝරලා මදි නිසා. හැබැයි ගෑනුන්ට එහෙම නෑ. වයසක ගෑණියෙක් ළඟට කොල්ලෝ ලං වෙන්නෙම කඩා වඩා ගන්න. හැබැයි ඉතින් පිරිමින්ට තියෙන චාන්ස් එකක්වත් ගෑණියෙකුට නෑ..